පොලිසිය පැවසුවේ ඊයේ රාත්‍රියේ දෙපිරිසක් අතර බහින්බස් වීමක් දුරදිග ගොස් ගැටුම හටගත් බවයි. තුවාල ලැබුවන් කළුබෝවිල රෝහලට ඇතුළත් කර තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් පුළුල් පරීක්ෂණ ක්‍රියාත්මක බව පොලිසිය පැවසුවා. අවුරුදු දෙකක තුනක ඉඳලම මේ සෙල්ලම තියෙනවා මේක. ඒ කියන්නේ නත්තල් කාලේට තමයි මේක පටන් ගන්නෙ. ජනවාරි මාසේ මේ වගේ වෙනකොට හැමදාම ඇවිල්ලා කට්ටි කට්ටි රණ්ඩු වෙනවා. එක එක සාද වලට කියලා මේක දෙන්නේ. දීලා අන්තිමට වෙන්නේ රාත්‍රී කාලේදී ගුටි කෙලි. අපේ ළමයින්ට පාරවක්වත් මේකේ යන්න විදිහක් නෑ රෑට. මෙතන අශෝභන විදිහට හැසිරෙනවා මෙතන. බිල් එක්කෙනෙක්ද ගෙව්වේ නැත්නම් එකතු කරලා ගෙව්වේ? එක්කෙනෙක් ගෙව්වා. එක්කෙනෙක් ගෙව්වා. ටේබල් දෙකේම නෑ නෑ ටේබල් එක එක්කෙනෙක් ගෙව්වා. එක්කෙනෙක් ගෙව්වා. මම එකතු කරලා එහෙම නෙමෙයි. ලෙවල් ඔබ කර ආයේ නෙමෙයි කිව්වා. මම පෑවද පටු.